අද අපි AliExpress එකේ තියෙන ගැජට්ස් හතරක් රිවිව්. But what the hell, bro? මචං මේ තියෙන අපේ පළවෙනි ප්‍රොඩක්ට් එක eye protection table lamp LED rechargeable dimmable wireless folding, price එක 3751. හරිද? බබා මොකද්ද මේක කියලා? මේ ඇඩ්ජස්ටබල් තියෙනවා. ඉතින් මොකද්ද කියන්නකෝ? හරියක් ඕක නවන්න පුළුවන් 3751. ඇත්ත. යකෝ පවර් බැංක් එකෙන් චාර්ජ් කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි. අපේ ගාව පවර් බැංක් තියෙන නැති වෙන එක. මෙච්චර. අපිට පවර් බැංක් ඕනේ නෑ වෙන. හරි ඕක හරි අපිට ඕකත් කන්ට්‍රෝල් කරත හැකි. හරි ඕක මේක බලන්න බෑ. අපි මානසික වෙන්න ඕන. අපි හදන්න ඕනේ මේක. අපි ඉන්වෙන්ට් කරා AliExpress එකේ තිබ්බ එකට වඩා හොඳ ස්මාර්ට් ලැම්ප් එකක්. ඉතින් මේක ෆන්ක්ෂන් වෙන්නේ මචං දාඩියෙන්. ඔයා මේකට දාඩිය දාන්න ඕන ඔයාගේ. ඔයාගේ දාඩිය දාන්න ඕන මේකට. මේ ස්මාර්ට් මේක ආදි කාලේ ගන්නේ. බරේ. අම්මෝ. දැන් ඔයාලට මේ ලයිට් එක ඔන් කරන්න ඕන නම් ඔන්නම දාඩිය පාරක් දාපන් මචං. මේ දාඩි ටික ලේන්සුව මීරක බං ඈ. ඕකද දාපන්. අඩෝ ලයිට් එක පත්තු නෑ යකෝ. අඩෝ හොඳයි නේද? ඔව් හොඳයි. ඒ මචං ඒ මේ ඔබ හිතන්නේ අර එකද හොඳ නැත්නම් අපි හදපු එකද? මම මොකද්ද රේට් කරපන්? මේක. මේක. යේ! දහයෙන් දෙකයි. ඈ? අපේ සෙකන්ඩ් ප්‍රොඩක්ට් එක තමයි BC Zigbee Smart Socket EU Power Monitor blah blah blah. Okay? මේක අල්ලන්න ඕනේ නෑ මේ ස්විච් එක ෆෝන් එකෙන් voice commands වලින් ඔය app control, timing, voice control, sharing devices මේ ෆීචර්ස් එකක්වත් දරන්නේ නෑ. අපි අද මේක. ඉතින් මේ තියෙන අපි හදපු ස්මාර්ට් ප්ලග් එක. ඉතින් මේක දැන් අපි මෙන්න මේ ලයිට් බාර් එක කනෙක්ට් කරලා තියෙන මෙන්න මේක හරහා. ඉතින් එකපාරක් ඇහුවට පස්සේ මේක ආයෙ ඔන් වෙනවා. හරිද? දැන් මෙහෙම හරිද? ඩන් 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 ඩන්. මචං ඔහොම තමයි මේක වැඩ කරන්නේ. ඔව් මෙතන මේ යකඩ මේ වයර් එක ගෑවෙනවා විතරයිනේ. ඒ බලාගෙන යන් කරන්ට් එක වදී. මචං ඔන්න ඔය මෙන්න මේ මැද වයර් එක අල්ලපන්කෝ. මොකක්ද? මේ මැද වයර් එක අල්ලපන්. මේ ඔව් ඔන්න ඔක අල්ලපන්. ඉතින් අපේ තුන්වෙනි ප්‍රොඩක්ට් එක තමයි LED monitor light bar computer screen hanging lights. Okay? ඒ ටික අපි අවුරුදු දාන්න ඕනේ. ඊට පස්සේ ප්‍රොඩක්ට් ෆීචර්ස් මොනවද මන්ද තියෙනවා ඊට පස්සේ මචං මේ ෆීචර්ස් එක නෑ. Anyway price එක රුපියල් 2388ක්. හරිද? Next one. ඉතින් අපේ ලයිටින් බාර් එක දැන් රෙඩි. ඔයාලට පුළුවන් මේ වගේ කලර්ස් දාගන්න. ඉතින් දැන් නිල් පාටයි. දැන් මේක අයින් කරාට පස්සේ කලර්ස් මාරු වෙනවා. ඉතින් ඔයාලට කලර්ස් ඕන නම් මේ වගේ ඩිමෑන්ඩ් කොළ ගන්න පුළුවන්. රුපියල් 20ක් වෙන්නේ මේ ඩිමෑන්ඩ් කොළය. මේකට දාලා ඔයා කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 3000ක් දීලා AliExpress එකෙන් ඒක ගන්න ඕන නම් ඔයාලා මේක ගන්න පුළුවන් ඈ. Very easy. Code එක ගන්න කවුද? මේක දැන් කෝඩ් එක ගාලා කරලා තියෙන්නේ. අනික දැන් මේ මෝටරයක් ගන්න කොහෙන්ද? ඒවා අනික 400 300ක් විතර කරන මෝටරයක්. මේ සර්වර් මෝටරයක්. කොණ්ඩ කටු තියෙනවා නම් කොණ්ඩ කටු නෙමෙයි. මේ රෙදි වල ගහන ඒ කටු තියෙනවා ඒවක් කමක් නෑ. මචං මේ තියෙන්නේ අපේ ලාස්ට් ප්‍රොඩක්ට් එක හරිද? ඌ හොඳ වෙලාවට. ලීටර් 3ක් air humidifier portable smart aroma diffuser. Okay? මේකේ මචං 3 nozzles තියෙනවලු, 3 large capacity nano spray, atmosphere lighting. Anyway මේක 4722ක්. වැඩේ හරියන්නේ නෑ. මේකත් හදමු මචං. මේක අපි අල්ට්‍රා විදියට හදන්න. ඉතින් අපි හැදුවා මෙන්න අපේ අල්ට්‍රා හියුමිඩිටි ෆෑන් සිස්ටම් එක. ඉතින් මේ තියෙන්නේ අල්ට්‍රා අයිස් එකක්, අල්ට්‍රා අයිස් එකක්. එතකොට මේ තියෙන්නේ ඉටිපන්දම් හතරක්. මේවේ ඔක්කොම මේ ඇදලා ගන්නවා අරයට. ඔයාලා පේන ඉටිපන්දම් දැල්ලා මෙහෙට යනවා. එතකොට මේ තියෙන්නේ සුවඳ කරන්න ගහපු මේ ලංකන් හඳුන් කූරු. යාළුවා අතන්ට ගිහින් බලපන් කොහොමද මේක දැනෙන්නේ කියලා. ඉතින් බලමු මූව්මන්ට් එකේ හරිද කියලා. මට කියපන් ඔයාලට මොනවද දැනෙන්නේ? මොන විදිහට ඇත්තටම සීතලක් එනවා. සිරාට? ඒ වගේ පොඩ්ඩක් අර සාමාන්‍ය ගතිය වෙනවා. හැබැයි මේ එළිය වැස්සනේ ඒක නිසා මේක හොඳ නෑ පොඩ්ඩක්. ඉතින් අද වීඩියෝ එක මෙතන ඉවර වෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේ වීඩියෝස් දිගටම බලන්න ගන්න පුළුවන් අපිට. ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අපේ චැනල් එක. හරි. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න..